And now, live at 6:50. Hi, Bowen. Suba Sandeva, Super Duparima, Adat Savasai Panaha, live at 6:50 Samagin, Oba Hamwana Mama, Sajith Ranasinghe. Hi, Bowen Fatima. Hi, Bowen Sajid. Given the Savasidit, Swishishi Sidwim Rasakma Pitavar Tapana, Mesudana Messiel, Vimsabalanai. Other Madimarathi Sita, Palat, Athar Sanchana Sima, Kriatmaka, and above COVID-19 Patrim Velakime, Jatika, Kriyan with the Madhyastan Padani, Yudhamudapati, General Shavin the Silla Mahatapa Sanava. Oh, Sajit, Avashu Hoti, the district Katar, the Sanchana Sima Panavi Makir here, Avadhani, Yum Kirimata Sudana. Year Rathri and Vedane Kirun Paradipala Tatra Sancharan Sima, Adamadimaratri, Sita Kriat Makababa, Yudhamudapati, General Shavin Rasilva Mahatapavasanava. Eanu Atavasha Sevans on the Hara Palatatra Sancharan Katutu, Adamadimaratri, Sita Tahanam Bunueti. Matra Lanka Gamanagaman Mandala, Dumri Department, Watsia Seva, District of Tapamanak Sima Kirimatir and Ekala. Matra Sancharan Sima Kriat Makawada, Atavasha Sevas and the Haprahana Pasakam Sapa and Baba, Rajamati Dilumamangam Hatas and the Hankala. Podupravahana Katutu, Langama, Odgulika Basrata, Dumri, Saman Gaman. Adamadimaratri, Dulha, Dakwa, Kriatma Karnoa, Atiavasha, Rajakari, Sandaha, Gamangan, Tianuanang, Raji, Niladari, Eaya Tamangi, Ayatana, Pradhania, Ging, Lipia, Labagatu. Sancharan Sima, Neeti Kadakaran and Teriva, Dadikriya Margagana, Babai, Police Madhya Prakashaka, Niyojya Police Pati, Neetiknya Ajith Rohan Mahata Sandahan Kale. Meeti Palatatara Sancharanaya, Sima Venne, Anavashya Gaman Biman Sandha, Vinoda Charika, Venat Katayutu, Nimadu Gatakirim, Evagema Nyati Hitamitradin Balimata Yama, Nadaya Gaman Yama, Meveni Katayutu, Kisisetma Sidukirimata, Avasthawak Labenne Naha, Athyavashya Sevawan, E Aakaratama Kriyaatmaka Wenawa. Meatra Pavatina COVID-19 Vasangata Vyapti Hamuya Tawat Pradesha Kihepayak Hudakala Kirimata, COVID-19 Patrim Velakvime Jatika Kriyan with Madhyasthane, Adudasana Katayutu Kala. Eanu District Hataraka Gram Nirdhari Vasamhayak Hudakala Krati Benava. COVID-19 virus Asadina Rogin, Ekdas, Desi Visipas Dinik, Ada Pasurono Ita, Aperatin Vartauna. Fatima, Eanu, Aperatin Vartauna Samasta Asadin Sankava, Eklak Visinamadas, Hatsia Panaspa. මෙතර දිනක් තුල වාර්තා වූ කොවිඩ් ආසාදිත වැඩිම මරණ සංඛ්‍යාවද ඊයේ මෙරටින් වාර්තා වුණා. මාස 3ක බිලිඳියක්ද වෛරසය ආසාදනය වීමෙන් මිය ගියා. COVID-19 වෛරසය ආසාදනය වූ රෝගීන් 26 දෙනෙකු ඊයේ මිය ගිය අතර එම සංඛ්‍යාව දක්ුණේ දිනක් තුල මෙරටින් වාර්තා වූ වැඩිම මරණ සංඛ්‍යාව ලෙසයි. එලෙස මිය ගිය 26 දෙනා අතර මහනුවර වත්තේගම ප්‍රදේශයේ පදිංචි මාස 3ක් වයසැති බිලිඳියක්ද වෙනවා. හුස්ම ගැනීම අපහසුව මත කුඩා ගෑනු දරුවෙක් ගෙනාවා එය කටුගස්තොට ප්‍රදේශයේ ගෑනු දරුවෙක් මාස 3ක් වයසැති ගෑනු දරුවෙක් අපේ රෝහලට පැමිණීමේදී ඇයගේ තත්ත්වය ඉත අසාධ්‍ය තත්ත්වයේ තිබුණේ අපි පරීක්ෂා කිරීමේදී කොරෝනා ආසාදිත බව දැනගත්තා අපේ ICU එකේදී ප්‍රතිකාර ලැබීමෙන් පසුව අවසනාවන්ත විදියට දින දෙකකට පෙර ඇය මිය ගියා දැනට කරන ලද අධ්‍යයනයේදී අපට දැනගන්න ලැබුණේ ඇයගේ මව ආසාදිත තත්ත්වේ නැහැ කියන එක නමුත් දැන් ඇය කොරන්ටයින් වෙනවා ඒ මව අපට නිවැරදිව ප්‍රකාශ කරන්න හැකියාවක් නැහැ මේ දරුවට කොහෙන්ද කොරෝනා වැළඳුනේ කියන එක මේ අතර තිස්ස මහරාම දෙබරවැව ප්‍රදේශයේ පදිංචි ගර්භණී මවකට සහ ඇගේ සැමියාටද වෛරසය ආසාදනය වී තිබෙනවා එමෙන්ම තිස්ස මහරාම වැලියාරගොඩ ප්‍රදේශයේ පදිංචි කාන්තාවකට සහ ඇගේ මාස 3ක් වයසේදී දියණියටද වෛරසය ආසාදනය වී ඇති බවට හඳුනාගත්තා ඔවුන් එකම පවුලේ සමාජිකයින් වන අතර පසුගිය 29 වන දින ඔවුන් මහරගම ප්‍රදේශයේ පැවති උත්සවයකට සහභාගී වී තිබුණා COVID ව්‍යාප්තිය නිසා ලබන මාස 7 වෙනිදා තෙක් මැලේසියාව වසා දැමීමට තීරණය කරලා තියෙනවා. ඔව් සජිත් ඉන්දියාවෙන් මුලින්ම හඳුනා ගන්නු COVID වෛරසයේ විකෘති ප්‍රභේදය ගෝලීය අවදානම් වෛරස් ප්‍රභේදයක් බවත් ලෝක සෞඛ්‍ය සංවිධානය පවසනවා. දේශගුණික විපරාසයන්ට තිරසර විසඳුම් සහිත හරිත සමාජ ආර්ථිකයක් ශ්‍රී ලංකාව පත් කරන්න ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් විශේෂ කාර්යසාධක බලකායක් පත් කරලා තියෙනවා. ඔව් සජිත් දේශගුණික විපර්යාසයන්ට තිරසාර විසඳුම් සහිත හරිත ශ්‍රී ලංකාවක් ඇති කිරීමේ ජනාධිපති කාර්යසාධක බලකාය ලෙසයි එය නම් කර තිබෙන්නේ. ජනාධිපති විශේෂ නියෝජිත බැසිල් රාජපක්ෂ මහතාගේ සභාපතිත්වයෙන් යුත් මෙම කාර්යසාධක බලකායට කැබිනට් අමාත්‍යවරුන් 5 දෙනෙක්, ආණ්ඩුකාරවරියක්, රාජ්‍ය අමාත්‍යවරු 14 දෙනෙක් සහ පාර්ලිමේන්තු මන්ත්‍රීවරියක් ඇතුළු සමාජිකයින් 46 දෙනෙකුගෙන් යුත් කණ්ඩායමක් ඇතුළත්. සෞභාග්‍යයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයෙන් අවධාරණය කර ඇති පොහොර භාවිතය, භූමිය, ජෛව විවිධත්වය, වායුගෝලය, අපද්‍රව්‍ය, කර්මාන්ත, පුනර්ජනනීය බලශක්ති, ජනාවාස නගර මෙන්ම පාරිසරික අධ්‍යාපනය යන අංශ පිළිබඳ කරුණු සැලකිල්ලට ගනිමින්
එම අභියෝග ජය ගැනීමට ජනාධිපතිවරයාට වරමක් ලැබී ඇති බව ජනාධිපති මාධ්‍යංශය සඳහන් කරනවා. වර්තමානයේ වන විට රසායනික පොහොර වල්නාශක සහ පලිබෝධනාශක සඳහා අතිවිශාල ජාතික ධනයක් වැය කිරීමට සිදුවීම සහ එමගින් ගංගා වැවමුණු ජලය මෙන්ම පස දූෂණය වීම පිළිබඳවද මෙහිදී අවධානය යොමු වෙ තිබෙනවා. ඒ අනුව කෘෂි කර්මාන්තය සඳහා රසායනික පොහොර හා වල්නාශක වෙනුවට කාබනික පොහොර නිෂ්පාදනය භාවිත කරමින් පූර්ණ වශයෙන් රසායනික ගොවිතැන ස්වභාවික ගොවිතැන බවට පරිවර්තනය වීම සහ මාර්ග සිතියමක් පිළියෙල කිරීම මෙම කාර්ය සාධක බලකායට පැවරෙන ප්‍රධාන වගකීමක් වනු ඇති. ෆාතිමා මේ දවස්වල COVID-19 ආසාදිතයන්ගේ වැඩිවීමක් දක්න ලැබෙනවා. ඒත් ඔවුන්ට ප්‍රතිකාර කරන්න අවශ්‍ය කරන සියලු කටයුතු සම්පාදනය කරනවා කියලා COVID-19 පැතින වැළැක්වීමේ ජාතික ක්‍රියාත්මක මධ්‍යස්ථානයේ ප්‍රධානී යුද හමුදාපති ජෙනරල් ශවෙන්ද සිල්වා මහතා පවසනවා. लोके प्रधान रटवल पलवी दिनवी रेल्लेदी धनिंगटिच विलावे अभी कुड़ा रटकुना अभी मेघ पालने सार्थक रट नमु अपे सौख्य क्षेत्र पिलिबंध हुद अवबोधया रटे जनता तिबेनो विश्वास ऑक्सीजन लबादेन आयतन कथाकरं पश्ये दारितावं तिबेन भवत अपिट सनातकल तिबेनो अनिवार्यम दह दाह वेडिकरणो किल රෝගීන්ට වැඩි කරන්න මේ 10000 අපි හදලා ඉවරයි ඒවා පවත්වාගෙන යන තත්ත්වයකට පත් කළා ඉවරයි මේ අවස්ථාවේදී ශ්‍රී ලංකා යුද හමුදා විසින් ඔබ දන්නේ නැති සීදුවේ ප්‍රතිකාර මධ්‍යස්ථානයක් ඇති කරමින් යනවා ඊළඟ පැය 72 ඇතුළත වගේ අපිට හැකියාවක් ලැබේ බොහෝ දුරට මේක විවෘත කරන්න බණ්ඩාරවැල අමුණුගම ප්‍රදේශයේදී පස්වරුවේ පුද්ගලයෙකු පැහැර ගැනීමකට ලක් වුණා රාත්‍රී අනතුරුව ත්‍රිරෝදරතයෙන් පැමිණි පිරිස ඔහුගේ හිසට උරයක් දමා ඔහුව පැහැරගෙන යන්නේ මේ ආකාරයෙන්. ඔහුගේ නිවස ආසන්නයේ පාළු ප්‍රදේශයකදී ඊයේ රාත්‍රී 8ට පමණ මෙලෙස පැහැර ගැනීමට ලක්වන අඹේපාල අදාළුයම 3ට පමණ යලි හමුවන්නේ පැහැර ගැනීමට ලක් වූ ස්ථානයට කිලෝමීටර් 3ක් පමණ දුරින් පිහිටි බණ්ඩාරවෙල අමුණදෝව ප්‍රදේශයේදී ඒවන විටත් පැහැර ගැනීම සිදු කළ අයගේ පහර කෑමෙන් පාදයකට බරපතල තුවාල සිදු වී සිටි ඔහු බණ්ඩාරවෙල රෝහලට ඇතුළත් කිරීමෙන් අනතුරුව දියතලාව රෝහලට මාරු කර යවා තිබෙනවා. අද ක්‍රීඩා පුවත්තුලෙන් අපි විමසා බලන්නේ ඔලිම්පික් ක්‍රීඩා උළෙල ගැන. කල්දැමුණු 2020 ටෝකියෝ ඔලිම්පික් මේ අද වර්තා වුණු සුවිශේෂී පුවත්. සියල්ල සවිස්තර දරතු සමගින් හමුවු රාත්‍රී 8ට live@8 සමගින්. සුබ රාත්‍රිය.